check the mic and make sure it sound right, boys. අයිබෝන් Drive Sri Lanka වෙතින් මම වී ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ BMW i8 එක. BMW Vision Efficient Dynamics යටතේ ඩිසයින් වෙන BMW i කියන සබ් බ්‍රෑන්ඩ් එකෙන් මාකට් වෙන plug-in hybrid sports car එකක්. 2011 වර්ෂයේ concept car එකක් විදිහට ලෝකෙට ආවත් 2013 වර්ෂයේදී ජර්මන් ෆ්‍රැන්ක්ෆර්ට් මෝටර් ෂෝ එකේදී තමයි ලෝකෙට අන්වීල් වෙන්නේ. 2014 වර්ෂයේ මාකට් එකට ඉන්ට්‍රොඩියුස් වෙන මේ i8 එක 2020 වෙනකොට world's top selling plug-in electric sports car විදිහට කීර්ති නාමයක් ගෙනල්ලා දෙන්න යාට හැකි වෙනවා. ඉතින් මේක ඇවිල්ලා extremely futuristic design එකක් BMW විසින් මෙයාට හඳුන්වලා දීලා තියෙනවා මේ car එකේ sexiness එක වැඩි කරගන්න butterfly doors. ඉතින් regular BMW i8 එකක් වගේ නෙමෙයි මේකට special wrap එකක් කරලා තියෙනවා. මේ wrap එක ඇවිල්ලා Saturn blue කියලා හඳුන්වනවා. car එකේ rear end එකට ආවට පස්සේ මෙන්න මේ boot එක ඇවිල්ලා 154 ලීටර් boot space එකක්. එහෙම නැත්නම් boot capacity එකක් තියෙන වාහනයක් මේක. මේ glass එකේ තව පොඩි සුවිශේෂී වූ කාරණයක් තියෙනවා පැහැදිලි කරන්න. මේක ඇවිල්ලා phones වලට එන જાතියේ gorilla glass එකක් තමයි BMW විසින් මේ කාර් එකට හඳුන්වලා දීලා තියෙන්නේ. මම move වෙනවා මේ කාර් එකේ interior sector එකට. ඉතින් මේ cockpit එක ඇවිල්ලා BMW high tech cockpit එකක්, future focus cockpit එකක් විදිහට හැඳින්වෙනවා. ඒත් එක්කම seats ගත්තාම ඇවිල්ලා මේ seats ඇවිල්ලා light weight seats 4 දෙනෙකුට මේ කාර් එකේ යන්න පුළුවන් සාමාන්‍යයෙන්. නමුත් පිටිපස්සේ ඉන්න passengers ලට ලොකු room එකක්, leg space එකක් හම්බෙන්නේ නැහැ. right මම move වෙනවා. මේකේ engine, transmission and powertrain එක ගැනත් පොඩ්ඩක් කතා කරන්න. ඉතින් මේ layout එක ඇවිල්ලා transverse mid engine all wheel drive setup එකක් තමයි අපිට මෙයාගෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒත් එක්කම මේක ඇවිල්ලා B38A කියන වර්ගයේ 1.5 litre turbocharged gasoline engine එකක්. මේකෙන් horsepower 231ක් නිපදවනවා. ඒත් එක්කම මේක කපල් වෙලා තියෙනවා 6 speed automatic transmission එකකට. මෙයාගේ තව 98 kilowatt electric motor එකක්, lithium ion battery pack එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේකේ electronic range එක ගැන කතා කරද්දී electronic range එක ඇවිල්ලා කිලෝමීටර්ස් 37ක් වගේ පොඩි electronic range එකක් තමයි අපිට මෙයාගෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒත් එක්කම 0 සිට 100 දක්වා යන්නේ ඉතාමත් කෙටි කාලයක්, තප්පර 4.4ක් වගේ පොඩි කාලයක් තමයි acceleration එක 0 to 100 මෙයාගේ තියෙන්නේ.